අද අපි කතා කරන්න යන්නේ මොබයිල් ෆෝන් එකේ MS ප්ලේයර් එක මගින් ෆිල්ම් බලන අයට තියෙන එක ගැටලුවක් ගැන. දෙමළ හෝ හින්දි ෆිල්ම් නරඹන විට ෆිල්ම් වල EAC3 not supported කියලා වැටලා සවුන්ඩ් වැඩ නොකරන එක හදාගන්න විදියක් ගැන. ඒකදී අපිට කරන්න පුළුවන් එක දෙයක් තමයි එක්කෝ MS ප්ලේයර් එකේ නැතුව ෆිල්ම් එක බලන එක. VLC ප්ලේයර් එකට ෆිල්ම් එකේදී මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ ෆිල්ම් එකේ සවුන්ඩ් හොඳටම වැඩ කරනවා. අපි ඒක ගොඩ දෙනෙක් කැමති MS ප්ලේයර් එකෙන් ෆිල්ම් එක බලන්න. ඒක තියෙන එක ඔප්ෂන් නිසා. ඒ අයට කරන්න තියෙන්නේ මම පල්ලෙහෙන් දාලා තියෙන ලින්ක් එකේ තියෙන MX Neon කියන කොඩෙක් එක ගන්න එක. කොඩෙක් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ අපිට පුළුවන් MS ප්ලේයර් එකේ සෙටින් වලින් ඩිකෝඩර් කියන එකට ගිහිල්ලා කස්ටම් යටම පල්ලෙහාම තියෙන කස්ටම් කොඩෙක් අරගෙන ඒකේ අර MS Neon කි zip ෆයිල් එක ඕකේ කරන්න. ඕකේ දුන්නට පස්සේ MS ප්ලේයර් එක ආයි මුලටම යනවා. ආයි අපිට ගිහිල්ලා බලුවොත් MS ප්ලේයර් එකේ ෆිල්ම් එක ප්ලේ කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඔඩියෝ එක දැන් වැඩ කරනවා. මෙතන ඔයාලට මේ हानिकारक වීඩියෝ එක स्मोकिंग एंड ड्रिंकिंग ප්‍රයෝජනවත් වුණා කියලා